KDH Production. සිරිපාල්ලා ගෙදරට යන්නේ මේ පාරෙන් නේද? නෑ මහත්තයා, වතුර තිබහයි. මේ මොන පිස්සෙද්ද මේ? ආ තේ තිබහයි. එන්න මහත්තයා යන්න. එන්න. රිච්චියෝ මේ මහත්තයාට තේ එකක් හදන්න. හා හා මං හදන්නම්. මහත්තයා යන් ඉඳ ගන්න. මූ නම් මහා බීරේ. හැබැයි අවුලක් නෑ. තේ එකක් හම්බුණානේ. තේන් තේ එක. හරිම රහයි. ඈ මහත්තයා මං මරනවා. උඹට පිස්සුද? අපේ ගෙදරට බෝම්බයක් හයි කරලා තියෙන්නේ. අයියෝ නේන ගඩියෝ. ආ ජින්නා බයිසිකලයක් යනවාද? මොකද? ලැට් බලයි. උඹට පිස්සුද? ආ යයි යයි ලැට් එකද? එන්න. ඈ උඹට පිස්සුද? අයියලාගේ ලැට් එකට මොකද උනේ? අනේ මට යන්න දීහන්. එන්න එන්න මං ඉන්නේ නෑ එතන වඩ ලැජ්ජ නම්. එන්න යන්න. මොනවද දෙයක් තියෙන්නේ? A few moments later. අයියේ අයියේ මේක ලොක් වෙලා බං. අනේ දැන් එන්න බෑද? මට මෙතනම ඉවරයි වගේ. අයියේ කොහෙද යන්නේ? කඩේ යනවා. ආච්චි මරුණා. උඹට පිස්සුද? 100ක් නන්නද? අර දෙන්නම හොඳට ඉන්නේ. ආච්චි 100ට ගහලා මැරුවා. එතකොට ආච්චි අනේ ආන් ඇවිල්ලා බලහන් හොඳට ඉන්නවා. ආච්චි බෙල්ලට දාගත්තා. පිස්සුද? අක්කත් මරුණාද? තව වෙලා මට මෙතන හිටියොත් පිස්සු හැදෙනවා. මං යනවා. கிசுவம் நல்ல பொல்ல ஐயா சொல்ல வெல்ல இல்ல මෙකෙල්ල නෑනේ මෙල්ල පොළවයි බෙටි කටු මල්ල මට තියන්න අයියේ! එපා පුල්ල. අයියේ අපේ ටීවී එක කියන්න ඔයාගේ වාහනේ ගන්න පුළුවන්ද? හා හා යන්. රුපියල් 200ක් ඕනේ. මට සල්ලි එපා. 500ක් ඕනේද? උඹට පිස්සුද? මට සල්ලි එපා එක සැරයක් කීවනේ. 1000ක් ඕනේ. උඹට පිස්සුද වරේ යන්න යන්. මං මරනවා. අයියෝ.